හායි යාළුවනේ ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ Max dashboard program එකත් එක්ක. ඉතින් අපි අද කතා කරලා බලමු full service එක මොකක්ද වෙන්නේ, full service එකේ තියෙන වැදගත්කම මොකක්ද කියලා. Max City dashboard පදවන්න කලින් දැනගන්න Max City YouTube channel එක දැන්ම subscribe කරන්න. අපේ සාමාන්‍යයෙන් full service එකක් කරද්දී අපි අපේ මෙහෙදී අපි කරන්නේ oil change එක කරනවා. oil filter මාරු කරනවා, engine degrease එක, under wax එක, body wash එක, vacuum එක, engine clean එක, ඒ වගේම full suspension check up එකක් වෙනවා. ඒක report එකක් හම්බ වෙනවා ඔයාලට. ඒකත් එක්කම තව අමතරව අපිට free wax එකක් දාලා දෙන්න පුළුවන්. වාහනේ free wax එකක් යනවා, body wax එකක්. අපි සාමාන්‍යයෙන් service එකක් කරද්දී service එකක් කරන්න ඕන කිලෝමීටර් 5000කට වගේ සැරයක්. එහෙම නැත්නම් කිලෝමීටර් 5000 හෝ මාස 6ක් වගේ ඇතුළත සාමාන්‍ය service එකක් කරන් යන්න ඕන. මොකද එහෙම වුණොත් තමයි සාමාන්‍ය වාහනේ ආයු කාලය ටිකක් වර්ධනය කරගෙන අපිට පවත්වාගෙන යන්න පුළුවන් ප්‍රශ්නයක් නැතුව. ඒ වගේම අපි විශේෂ දෙයක් මතක් කරන්න ඕන. අපේ සර්විස් එක ලබා ගන්න ගොඩක් අලුත් වාහන වලට එන්ජින් ස්කෑන් එකක් කරලා ඒකේ හෙල්ත් රිපෝට් එකක් සම්පූර්ණ හෙල්ත් රිපෝට් එකක් අපි ලබා දෙනවා. ඒකේ හයිබ්‍රිඩ් බැටරිය සහ ඒ ඔක්කොම චෙක්අප් එකක්. ඉතින් මම හිතන්නේ ඒකේ මොන හරි අඩුපාඩුකම් තිබෙනවා නම් අපිට ඒකත් බලා ගන්න පුළුවන් ඒ රිපෝට් එක හරහා. ඒ රිපෝට් එකේ වැදගත්කම තමයි ඔයාගේ වාහනේ කන්ඩිෂන් එක ඔයාලට බලා ගන්න පුළුවන්. අපි අද ෆුල් සර්විස් එක සම්බන්ධ සියලු විස්තර කතා කරා. මම හිතනවා ඒක වැදගත් වෙන්නේ නැති කියලා. ඒ වගේම ඊළඟ එපිසෝඩ් එකේදී ඔයිල් ෆිල්ටර් එක සහ ඔයිල් එක මාරු වෙන විදිය සම්බන්ධයෙන් අපි වැදගත් කරුණු කිහිපයක් කතා කරමු. එහෙනම් අපි ගිහින් එන්න. Max City dashboard පදවන්න කලින් දැනගන්න Max City YouTube channel එක දැන්ම subscribe කරන්න.